හොඳයි අයිබෝන් හැමෝටම ඉතින් උන්න අද වීඩියෝ එකක් අරන් ආවා වොලටිලිටි මාකට් එකේ ඕගොල්ලෝ ට්‍රේඩ් කරද්දී ඕගොල්ලන්ට අමතක වෙන දේවල් ටිකක් මම ඔයාලට පෙන්වන්න කියලා ආවේ මේ වීඩියෝ එකෙන්. ඉතින් මුලින්ම අපි දැන් ට්‍රේඩ් කරන්න ආවහම ඒ කියන්නේ බයිනරි ට්‍රේඩින් view එකට ආවහම ඕගොල්ලන්ට පුළුවන් තාමත් binary tradingview.binary.com/binary මෙන්න මේ ලින්ක් එක මම මේ ලින්ක් එක දාන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. මෙන්න මේ ලින්ක් එකෙන් ඕගොල්ලන්ට ගිහිල්ලා තාමත් බයිනරි ට්‍රේඩින් view එක වැඩ කරනවා. මොකද ඒකෙන් ඕගොල්ලන්ට ඇනලයිස් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඩෙරිව් එකට ඕගොල්ලෝ ගිහිල්ලා ස්මාර්ට් chart කියලා තියෙනවා. අන්න ඒකට ගියාම ඕගොල්ලන්ට මේ විදිහට chart එක බලා ගන්නත් පුළුවන්. එතකොට මෙන්න මෙතනින් ඕගොල්ලෝ කැමති මාකට් එක ඔයාලා ට්‍රේඩ් කරන මාකට් එක තෝරගන්න. මම කතා කරන්නේ වොලටිලිටි මාකට් ගැන මම මේ කතා කරන්නේ. නමුත් මම ඕගොල්ලන්ට අනුමත කරන්නේ වොලටිලිටි මාකට් වල මිනි ට්‍රේඩ් කරන්න කියන එක මම අනුමත කරන්නේ නැහැ එහෙම. ඉස්සලාම් බලන්න ඕගොල්ලෝ මෙන්න මේ වගේ. ඒක 24 hours එකට ඇවිල්ලා ට්‍රේඩ් කරන මාකට් එක තෝරගන්න කලින් මේ බලන්න හොඳ මාකට් එකක් හොඳ ට්‍රෙන්ඩ් එකක් තියෙන මාකට් එකක් තියෙනවද කියලා. ඒ කියන්නේ 24 hours එකේ. හරිද? දැන් හොඳ ට්‍රෙන්ඩ් එකක් තියෙන මාකට් එකක් තියෙනවා කියන්නේ මෙන්න මේ වගේ කැන්ඩල්ස්. මෙන්න මේ වගේ ස්ට්‍රෝං කැන්ඩල් හැදිලා මේ විදිහට තියෙනවා නම් එතකොට හැදෙන කැන්ඩල් එකක් පොඩ්ඩක් ස්ට්‍රෝං වුණා. හරිද? ඒ වගේ තෙන් බලන්න. එතකොට මෙන්න මේ වගේ රේන්ජ් එකක් ඇතුලේ දුවද්දි ඒ කියන්නේ 24 hour එක මෙන්න මේ වගේ රේන්ජ් ඇතුලේ මාකට් එක දුවනවා නම් හරිද? මෙන්න මේ වගේ චූටි කැන්ඩල් හැදෙනවා නම් හරිද? මෙන්න මේ වගේ ඒ වගේ දවස් වලට ඔයාලා මේ මාකට් එකේ ට්‍රේඩ් කරන්න එපා. හරිද? ඒක තමයි ප්‍රධානම දේ. ඒ දවස් වලට මේ මාකට් එකේ ට්‍රේඩ් කරන්න එපා. 24 hour එකකින්ම බලලා ඒකෙන් අයින් කරලා දාන්න මේකේ ඒ කියන්නේ ඒකේ ට්‍රේඩ් කරන්න එපා. ඊට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් වෙන මාකට් එකක් තෝරන්න. දැන් අද දවසේ මේ මාකට් එක හරිනේ 25 ඉන්ඩෙක්ස් එකට අපි ගිහලා බලමු. හරි 25 ඉන්ඩෙක්ස් එකත් එහෙමයි. අද පොඩ්ඩක් NFP නිසා වෙන්නද මම මේ හිතන්නේ පොඩක් රේන්ජ් මාකට් යන්නේ හැමතැනම. මේකෙත් එහෙමයි. බලමුකෝ 75. 75 ටිකක් ස්ට්‍රෝං විදිහට හැදෙනවා කැනල්. මේකේ එතකොට බලා ගන්න මෙන්න මේ වගේ. මීට කලින් හැදිලා තියෙන කැනල් එකේ මේ වගේ තියෙනවද? දැන් FEG එකක් කියලා ගන්න බෑ මේක. මොකද මෙතන මේ කැනල් එක තව හැදෙනවනේ. තව පැය 18ක් තියෙනවා මේ කැනල් එක ක්ලෝස් වෙන්න. එතකොට මෙතන FEG එකක් විදිහට ගන්න බෑ. මේක ක්ලෝස් වුණාට පස්සේ තමයි මේ හිඩසක් ඉතුරු වුණොත් ඒක FEG එකක් විදිහට ගන්න පුළුවන්. හරිද? එතකොට මම දැන් කිව්වේ මේ විදිහට ඉස්සලා ට්‍රෙන්ඩ් එකක් තියෙන හොඳ මාකට් එකක් තියෙනවද කියලා බලාගන්න. අපි 100 ඉන්ඩෙක්ස් එකටත් ගිහිල්ලා බලමු. 100 ඉන්ඩෙක්ස් එකත් කොහොමද කියලා. ඒකත් ඒ වගේ තමයි. රේන්ජ් මාකට් එකක් කියන්නේ. හරිද? ඒ කියන්නේ මේ රේන්ජ් මාකට් එකක් කියන්නේ මේ කලින් හැදිච්ච කැන්ඩල් එක ඇතුළ. මේ ඊ දවසේ ඒ කැන්ඩල් එකේ හයි එකවත් ලෝ එකවත් තව බ්‍රේක් කරලා නැහැ මේ අද දවසේ හැදෙන ග්‍රීන් කැන්ඩල් එක. මේ ග්‍රීන් එකක් වේද රෙඩ් එකක් වේද කියලා තීරණය වෙන්න තව පැය 18ක් තියෙනවා. හරිද? මේ වගේ දවස් වලට එක්ක ට්‍රේඩ් නොකර ඉන්න නැත්නම් වෙන forex මාකට් එක ඔයාලා ට්‍රේඩ් කරන්න පුළුවන්. හරිද? සිකුරාදා දවසට ඒතකොට සාමාන්‍යයෙන් ටිකක් මාකට් එක විවිධාකාර විදිහට යනවා. ඒ කියන්නේ අනිත් දවස් වලට වඩා සාපේක්ෂව ගත්තාම සෑහෙන ඒ කියන්නේ වොලටිලිටි එකක් තියෙනවා. මොකද ඇන්දෑවට මාකට් ක්ලෝස් වෙනවා නම්මනම් ඒ ප්‍රශ්නේ හින්දා එතකොට NFP තියෙනකොට නම්මනම් ඒ වගේ ඒ විදිහට වෙනවා. දැන් ඊට පස්සේ මේකෙන් ඕගොල්ලෝ බලන්න 1 hour එකට ගිහිල්ලා කොහොමද කියලා 24 එකකින් යන්න 1 hour එකට 1 hour chart එකට ගිහිල්ලා බලන්න. හරිද? බලලා මේකෙන් මේ තියෙන අදහසක් ගන්න මේකෙන්. බලපුවම පේනවනේ ඕන කෙනෙකුට. හරිද? ඕනම කෙනෙකුට පේනවා. දැන් මෙතන ඕගලන්ට පේනවා මේ 1 hour එකේ මේ මෙතන ලෝ එකක් හදලා තියෙනවා. මෙන්න මෙතන ලෝ එකක් හදලා තියෙනවා. හරිද? එතකොට රයිට්. එතකොට ඒ ලෝ එක බ්‍රේක් වෙලා තියෙන්නේ මෙන්න මෙතනින්. බ්‍රේක් වුණාට ආයෙ උඩට ගිහිල්ලා ආයෙ බ්‍රේක් වෙලා තියෙනවා. එතකොට දැන් මේවා අපි මේක හයි එකක් විදිහට යනම් මේක ලෝ එකක් විදිහට ගත්තොත් මේක ලෝ එකක් විදිහට ගන්න බෑ. මෙතන තමයි ලෝ එකක් විදිහට ගන්න වෙන්නේ. ඊට පස්සේ මේක දැන් මෙතනට ගිහිල්ලා මේ ලෝ එක බ්‍රේක් කරන ගිහිල්ලා මෙන්න තව ලෝ එකක් මෙතනින් හදලා තියෙනවා. හදලා ආයෙ උඩට යනවා. ඒ කියන්නේ මේක ගොඩාක් දුරට මේ ඩවුන් එකට යන්න ඉඩ තියෙනවා. මොකද ඩවුන් ට්‍රෙන්ඩ් එක මේකක් තමයි මෙතනත් එහෙමයි. මෙතන හයි එක මෙතන ලෝ එක. දැන් මෙතන ඩවුන් ට්‍රෙන්ඩ් එකක් වාගේ යන්න තමයි හදන්නේ. හැබැයි ගොඩක් දුරට මේ වේව්ස් ඕගලන්ට පේනවා මෙතන එකක් ගිහිලා තියෙනවා. මෙතන එක හයි එකක් හදලා මේ ලෝ එකක් හදලා ආයෙ හයි එකක් හදලා තියෙනවා. එතකොට 1යි 2යි 3 වෙනි එක හදලා තියෙනවා.
හරිද? සමහර විට මේක මේ ලෝ එක බ්‍රේක් කරන්න නැතුව මෙතනින් හැරිලා ඒ කියන්නේ චොච්චයක් දීලා ඉවරලා හැරිලා ආපහු අප් ට්‍රෙන්ඩ් එකක් හැදෙන්න ගොඩාක් දුරට ඉඩ තියෙනවා. එතකොට මේ වගේ තැන්වල ට්‍රේඩ් කරද්දි ටිකක් පරිස්සමින් ට්‍රේඩ් කරන්න ඉස්සලා බලා ගන්න ට්‍රෙන්ඩ් එකට මොකද්ද වෙන්නේ යන්නේ කියලා. මම ඔයාලට අර ඒ කියන්නේ කලින් වීඩියෝස් වලදී SMC වීඩියෝ වල එහෙම හරියට ඒක ඔයාලට කියලා දීලා තියෙනවා. ඒක ඕගොල්ලන්ට බලන්න පුළුවන්. හරිද? බලලා ඒ ටික උපයෝගී කරගෙන ට්‍රේඩ් කරන්න පුළුවන්. අදහසක් ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපි බලමු 5 මිනිට් එකට ගිහිල්ලා. එහෙමයි අපි ට්‍රෙන්ඩ් එකක් සාමාන්‍යයෙන් හොයාගන්නේ මාකට් එක මොකද්ද වෙන්න යන්නේ කියලා. ඔන්න ඊට පස්සේ මේකේදී ඕගොල්ලන්ට අර විදියට ඇනලයිස් කරගන්න පුළුවන්. මේකේ තියෙන හයි ලෝ ටික මාක් කරලා ඒ අදාළ තැන්වල සපෝට් ලයින් අනම්මනම් ඒ ටික සෝන් නැනගෙන ඔන්න ඕගොල්ලන්ට ඒවට එනකන් බලාගෙන ඉඳලා ට්‍රේඩ් එකක් ගන්න පුළුවන්. හරිද? ඒවා කොහොම මම ඔයාලට මීට කලින් වීඩියෝ වල කියලා දීලා තිබ්බේ. ගොඩක් අය අමතක කරනවා. මේ දේවල් ටිකක් තමයි මම ඔය ඕගොල්ලන්ට ඉස්සලා කිව්වේ. එතකොට තව එකක් තියෙනවා. හොඳට මතක තියාගන්න බේම් මේ වගේ. බේම් මේ වගේ සෝන්. මේ තියෙන්නේ මේ. මම පොඩ්ඩක් ඒක හයිලයිට් කරලා පෙන්නන්නම්. හරිද? මෙන්න මේ කෝල් එකක් ආව එකයි. මෙන්න මේ ටික. මෙන්න මේ වගේ තැන්. හරිද? මේ වගේ තැන් පොඩ්ඩක් බලා ගන්න. මොකද මේ මාකට් එක ගොඩක් ඒ තැන් වලින් උඩට යන්න හදලා තියෙනවා. අපව රිජෙක්ට් වෙලා තියෙනවා ඒ තැන් වලින්. එතකොට ඒ තැන් ටිකක් ගොඩාක් දුරට බලන්න දැන් මෙතනත් එහෙමයි මේක හොඳ සෝන් එකක් මේක. හරිද? මෙතනින් උඩට යන්න ගිහලා තියෙනවා දීලා නැහැ. මෙතනින් ආය හදලා මෙතනින් ආය හදලා මෙතනින් ආය හදලා ඊළඟ පාර හතරවෙනි පාර තමයි නෑ 1 2 3 4 5 පස්වෙනි පාර තමයි මාකට් එක බ්‍රේක් කරගෙන ගිහලා තියෙන්නේ උඩට. ඒත් ආය පල්ලෙහාට එන්න හදලා මෙතනින් දීලා නැහැ. ආයෙත් උඩට යවලා තියෙනවා. එතකොට දැන් මෙතන බ්‍රේක් කරන්න ටිකක් අමාරු සෝන් එකක්. හැබැයි පස්වතාවක් විතර උත්සාහ කළා දින ඉඳලා මේක ඊළඟ සැරේ සමහරට මෙහෙම බ්‍රේක් වෙන්න ඉඩ තියෙනවා මේ 100 ඉන්ඩෙක්ස් මාකට් එක. හැබැයි ඔයාලා මේ වීඩියෝ බලද්දි බලනකොට මේක හැදිලා ඉවරයි. මොකද දැන් මේ උදේ මම 11 මාටනේ රෙකෝඩ් කරන්නේ. මේක අප්ලෝඩ් වෙන්නේ හන්දෑව 4ට හින්දා. එතකොට ඒ තැන් බලාගන්න. මේ හොඳට මතක තියාගන්න මේ වගේ රෙඩ් කැන්ඩල් එකක් හැදුණා කියලා. මේ වගේ ටිකක් උඩට ගියා කියලා. හරිද? එහෙම වුණා කියලා ඔයගොල්ලෝ ට්‍රේඩ් දාන්න හදිසි වෙන්න එපා. හරිද? හදිසිය තමයි මෙතන ඔයගොල්ලන්ට තියෙන ප්‍රශ්නේ. නැත්තම් වෙන මොකක් නේ සමහර කට්ටියට හොඳට ඇනලයිස් කරන්න පුළුවන්. ට්‍රේඩින් ගැන හොඳට තේරෙනවා. හැබැයි ඒ කට්ටියට හදිසියෙන් ඉඳලා ඒ කට්ටිය ලක්ෂ ගණන් දහස් ගණන් USD ඒ වගේම දාගෙන මේ ට්‍රේඩ් කරපු සල්ලි account වල ඒ කියන්නේ සාමාන්‍ය ඩොලර් 100ක් 200ක් දාලා හොඳ ගාණක් හදාන ඒ සම්පූර්ණයෙන්ම විනාශ කර ගන්නවා, ලොස් කර ගන්නවා අර වගේ හදිසි වෙලා ට්‍රේඩ් දාලා. ඉතින් ඒ හින්දා එහෙම හදිසි වෙලා ට්‍රේඩ් දාන්න එපා. හොඳට බලන්න ට්‍රේඩ් එකට කන්ෆර්ම් කරගන්න හරියටම එක දෙයකින් නෙවෙයි. ඕගලන්ට ඉන්ඩිකේටර් දාලා පුළුවන් නම් එහෙම හරි ඒ කියන්නේ තේරෙන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් එක තැනකින් නෙවෙයි තැන් 4කින් 5කින් කන්ෆර්ම් කරගන්න. ඊට පස්සේ ඕගොල්ලෝ ට්‍රේඩ් එකට එන්න වෙනවා. ඉතින් ওই ටික කියන්න තමයි මම මේ ආවේ වීඩියෝ එක දැම්මේ. ඉස්සරහට තව හොඳ වීඩියෝස් ටිකක් දාන්නම්. හොඳ ස්ට්‍රැටජි ටිකක් මම හදාන යනවා. ඒ ටික දාන්නම්. ස්ට්‍රැටජි කියන්නේ හැම වෙලේම ස්ට්‍රැටජි පස්සේ දුවන්නත් එපා. ඔයගොල්ලෝ ඉල්ලන හින්දා ස්ට්‍රැටජි ඉල්ලන හින්දා දාන්නේ. ඒවා ඔයගොල්ලෝ කරන්න ඒ කියන්නේ ඔයගොල්ලන්ට ට්‍රේඩින් ගැන දැනුමක් ලබා ගන්න තියෙන දැනුම වැඩි කරගන්න ඒවා පාවිච්චි කරගන්න. එහෙම නැතුව ඒවා මේ රියල් account වල දාලා ට්‍රේඩ් කරගෙන ලොස් කරගන්න එපා. ඒ කියන්නේ අනවශ්‍ය විදියට ට්‍රේඩ් කරලා අර එක දිගට ට්‍රේඩ් කරලා එහෙම කරගන්න නෙවෙයි දාන්නේ. දෙයක් කරන්න දෙයක් ඉගෙන ගන්න අවශ්‍ය හින්දා දාන්නේ. ඉගෙන ගන්න දේවල් ගොඩක් තියෙනවා. ට්‍රේඩින් වලදී එකක් දෙකක් නෙවෙයි දවසින් දෙකකින් ඉගෙන ගන්න බෑ. ඒ වගේම මාසෙන් දෙකකින් ඉගෙනගෙන මේ සල්ලි හොයන්නත් එහෙමත් බෑ. අද සාමාන්‍යයෙන් සෑහෙන ජීවිතේ සැලකිය යුතු කාලයක් මේකට වැය කරලා ඒකෙන් කැප කරලා තමයි මේකෙන් සල්ලි හොයන්න පුළුවන්. නැතුව කරන්න බෑ. ඒක හොඳට මතක තියාගන්න මේ වැඩේට එන්න. ඊට පස්සේ ඔයාලට වරදින්නේ අනිවාර්යෙන්ම හොඳ ඉන්කම් එකක් ගන්න පුළුවන් මේකෙන්. එහෙනම් ගිහිල්ලා එන්නම්. තව වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා හැමෝටම.